ඔයාලත් කුරුලෑ, දාඩි උගුල් නිසා පීඩා විඳිනවද? එහෙනම් ඒක අදින් ඉවරයි. වෙළඳපොලේ තියෙන ලාභදායීම නිෂ්පාදනයක් අරගෙන තමයි මං අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ආවේ. එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක රැඳෙන්න කියලා ආරාධනා කරනවා. අතීතයේ ඉඳලා ගොඩක් කාන්තාවන්ට වගේම කුඩා දරුවන්ට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් ආරක්ෂිතම නිෂ්පාදනයක් තමයි මේක. මොරිසන් බ්‍රෑන්ඩ් එකෙන් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් මොරිසන් ලැක්ටෝ කැලමයින් කියන නිෂ්පාදනය ගැන තමයි මං අද කතා කරන්න කියලා හිතුවේ. මේ නිෂ්පාදනයේ නම ඇහුවාම කොයි කවුරුත් දන්නවා. ඒ තරමට මේ නිෂ්පාදනය මනුස්සයන්ගේ හිත අතරට ගිහිල්ලා හිත දිනාගෙන තියෙන්නේ. ඉතින් මේ නිෂ්පාදනයෙන් කුඩා දරුවන්ට වගේම කාන්තාවන්ගේ තියෙන කුරුලෑ සහිත සමක් තියෙනවා නම් ඒ කුරුලෑ නැති වෙනවා. ඒ වගේම දරුවන්ගේ තියෙන උෂ්ණ බිබිලි, දහඩිය බිබිලි ඒ දේවල් නැති වෙලා යනවා. එතකොට අවුවට මුහුණ අවපා වෙලා තියෙනවා නම් ඒ දුරවන ගතිය නැති කරන්න මේ නිෂ්පාදනය ඉතාම සාර්ථක නිෂ්පාදනයක් කියලා කියන්න පුළුවන්. අපේ හම ඔයිලි ගතිය වැඩි නම් අනිවාර්යයෙන්ම අපිට වඩාත් ඉක්මන් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. මොකද මේ නිෂ්පාදනය වඩා සුදුසු වන්නේ ඔයිල් සමකට. ඉතින් මම කියන්නේ ඔයගොල්ලන්ට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම වෙළඳපොලේ අපිට ගන්න තියෙන ලාභදායීම නිෂ්පාදනයක් තමයි. මොකද රුපියල් 430කට වගේ අඩු මුදලකට අපි මේක ලබා ගන්න පුළුවන්. ඒ වුණාට මේකෙන් ලැබෙන ප්‍රතිඵලය ඉතා ඉහළයි. ඒ නිසායි මං කියන්නේ ඔයගොල්ලන්ට බය නැතුව පාවිච්චි කරන්න. මමත් මගේ දරුවන්ට ඒ වගේම මටත් අවශ්‍යතාවයක් ඇති වුණාම මං පාවිච්චි කරන්නේ මේ ලැක්ටෝ කැලමයින්. අනිවාර්යයෙන්ම අපේ ගෙදර මේ බෝතලයක් අනිවාර්යයෙන්ම තියෙනවාමයි. ඉතින් අපේ ගෙදර වගේම ගොඩාක් කට්ටියත් මේ දේ පාවිච්චි කරනවා කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලොත් අරන් පාවිච්චි කරලා බලන්න. ඒ වගේම මේ නිෂ්පාදනය ඔයගොල්ලෝ මේ වෙනකොට දැනටමත් පාවිච්චි කරනවා නම් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒකේ ප්‍රතිඵල ඔයගොල්ලන්ට කොහොමද කියලා මට වගේම ඔයගොල්ලන්ටත් සාර්ථක ප්‍රතිඵල තියෙනවද කියලා. ඒ වගේම මගේ චැනල් එකට අලුතෙන් එකතු වුණා නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක දිගටම රැඳෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් ගිහින් එන්නම් ඔයගොල්ලන්ට බුදු සරණයි.